හරිම වැදගත් ප්‍රොඩක්ට් එකක් අපි කතා කරනවා. ඒ තමයි අපිට අවශ්‍යම කරන hair scalp treatment එක. Nourishment scalp treatment. ඒකට අපි පාවිච්චි කරනවා මෙන්න මේ සීරම් එක. මේ සීරම් එකේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ කැරටින්, ඒ වගේම ග්ලිසරින් මේවා අඩංගු තවත් බොහෝ දේ තියෙනවා. අපි ඒවත් අපිට බලන්න. කෙස් ගසේ මුල ශක්තිමත් වුණේ නැත්නම් මේ යටට යන කොණ්ඩේ කවදාවත් දීප්තිමත්ව තියෙන්නේ නෑ. ඔයගොල්ලන්ට සීරම් එක ස්කැල්ප් එකට හැමදාම පාවිච්චි කරන්න බැරි වෙන්න පුළුවන්. කාලේ අඩු වෙන්න පුළුවන්. සතියකට දෙපාරක්වත් පාවිච්චි කරන්න. ඒත් එක්කම බය වෙන්න එපා. මේ සීරම් එක දැම්මා කියලා ඉක්මනින් හෝදලා දාන්න ඕනේ නෑ. දවසම තියාගන්නත් පුළුවන්. ඒ කියන්නේ ස්ටයිලින් ප්‍රොඩක්ට් එකක් හැටියටත් පාවිච්චි කරන්න පුළුවන්. ස්කැල්ප් එක හරියට නරිෂ්මන්ට් එකක් එක්ක තිබුණ නැත්නම් අනිවාර්යයෙන්ම කොණ්ඩේ හිස් සුරිහිත් ඇති වෙනවා. ඉතින් මේ දේවල් තියෙනකොට මුළු කොණ්ඩෙටම ඕක බලපානවා. ඒකයි මං කියන්නේ ඔයගොල්ලන්ට හෙයා සීරම් එකක් පාවිච්චි කරන්න. කාන්තාවන්ට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ ෆ්‍රිසි හෙයා කියලා කියන්නේ. කොණ්ඩේ අවුල් වෙනවා, කැතට පේනවා, කොණ්ඩේ එහෙන් මෙහෙන් එළියට එනවා. ඔය ප්‍රශ්නෙටත් හොඳම විසඳුම තමයි හෙයා සීරම් එකක්. ඒ කියන්නේ ස්කැල්ප් එකට හරියට ට්‍රීට්මන්ට් එක කරගෙන ගියොත් ඕවා ටික දවසකින් අඩු වෙනවා.